පාඩම YouTube channel එකත් එක්ක දෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. හොඳයි අද පාඩම් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වගේ අතින් ලියපු ડોකියුමන්ට් එකක් කොහොමද ටයිප් කරපු ડોකියුමන්ට් එකක් විදිහට හදාගන්න කියලා. අපිට මේක කරන්න ක්‍රම කිහිපයක් තියෙනවා. මම අද ලේසි ක්‍රම දෙකක් ඔයාලට කියලා දෙන්නම්. ටයිප් කරන්න නැතුව මේ වගේ ડોකියුමන්ට් එකක් ටයිප් කරා වගේ හදාගන්නේ කොහොමද කියලා. මම මෙතනදී අතින් ලියපු ડોකියුමන්ට් එක ස්කෑන් කරලා අරගෙන තියෙන්නේ. ඔයාලට ස්කෑනර් එකක් නැත්නම් ෆොටෝ එකක් විදිහට උනත් මේක ගන්න පුළුවන්. ඔයාලගේ ෆෝන් නේම් ෆොටෝ එකක් අරගෙන මේ ෆොටෝ එක උනත් මේ සඳහා භාවිත කරන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ Google Chrome එක open කරගන්නවා. Google Chrome එක open කරගෙන මෙතන sign in කියන ස්ථානය මම click කරනවා. right click කරලා ඉවරලා ඔයාලට පුළුවන් ඔයාගේ email address එක මෙතෙන්ට ඇතුළත් කරන්න. එහෙනම් මම කරන්නේ මගේ email address එක මෙතෙන්ට දෙනවා. ඉතින් මම කලින් මේකට sign in වෙලා තිබුණ නිසා මගේ email address එක මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් මට මෙතන click කරලා ඕන sign in වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් account එකකින් මම log වෙනවා නම් මෙතන use another account click කරන්න පුළුවන්. මම මේ account එකෙන්ම log වෙන්නම් use another account එකට ගිහිල්ලා ඔයාලට ඒක නිසා බලා ගන්න පුළුවන්. මෙතන use another account එක මම click කරලා මේ details එක මම මෙතෙන්ට දෙන්නම්. මේ විදිහට මම මගේ email address එක ඇතුළත් කරගන්නවා. ඇතුළත් කරගෙන මම next මත click කරලා මෙතෙන්ට password එක දෙනවා. දීලා මම මෙන්න මේ විදිහට next එකට click කරනවා. හොඳයි දැන් මම ඔන්න sign in වුණා Google වලට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන Google Apps කියලා තියෙනවා. ඔයාලට පේන ඇති විදිහට 9ක් පෙන්වලා තියෙන සලකුණක් තියෙනවා. අන්නේ සලකුණට අපි click කරනවා. Google Apps කියන සලකුණට අපි click කරනවා. click කරලා ඉවරලා මෙතනින් අපි තෝරගන්නවා Drive කියන එක. එහෙනම් මම මේ Google Drive එකට තමයි sign in වෙන්න යන්නේ. මම Google Drive එකට click කරනවා. right ඊට පස්සේ ඔයාලට පුළුවන් අවශ්‍ය ෆොටෝ එක මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න. මම කලින් සැරේ අප්ලෝඩ් කරගත්ත ෆොටෝ එක තමයි මේ තියෙන්නේ. මම මෙතන ඩිලීට් කරලා ඉන්නම් මේක. right එහෙනම් මම අප්ලෝඩ් කරගන්න ඉන්න ෆොටෝ එක මම කරන්නේ මෙන්න මෙතන new කියන ස්ථානය මත ක්ලික් කරනවා. new ට ක්ලික් කරලා file upload කියන ස්ථානය මත ක්ලික් කරනවා. එතන මෙන්න මේ වගේ window එකක් මට එනවා. ඉතින් මේ window එකෙන් මගේ file එක තියෙන ස්ථානට යන්න පුළුවන්. ඉතින් මගේ desktop එකේ තමයි file එක තියෙන්නේ. so මෙතන desktop එකට ක්ලික් කරලා මේ scroll bar එක පාවිච්චි කරලා පල්ලෙහාට මේ වගේ scroll කරගන්නවා. හොඳයි මෙන්න මෙතන තියෙනවා මගේ අවශ්‍ය document එක. මම මේක double click කරලා මේ විදිහට upload කරගන්නවා. දැන් ඔයාලට පේන ඇති මෙතන uploading one item කියලා පෙන්නනවා. පොඩ්ඩ වෙලාවක් බලමු මේක upload වෙනකම්. හරි අපේ file එක upload වෙලා ඉවරයි මේ වෙද්දි. එහෙනම් දැන් ඔයාලට පේන ඇති මෙන්න මෙතෙන්ට upload වෙලා තියෙනවා මගේ file එක. මම කරන්නේ මෙයාවට right click කරනවා. right click කළා මේ ආප් මෙනු එකෙන් open with කියන ස්ථානට ගිහිල්ලා මෙතනින් Google Docs කියන ස්ථානය මත click කරනවා. right දැන් ඊතර ඔයාලට පේනවා ඉතින් මේක Google Docs හරහා open වෙන්නයි යන්නේ. හොඳයි මගේ document එක Google Docs හරහා open වුණා. ඉතින් ඔයාලට පේනවා අතින් ලියපු document එක තමයි මුලින්ම පෙන්නන්නේ. එනවා මම scroll bar එක පාවිච්චි කරලා මෙහෙම scroll කරලා පල්ලෙහාට ගන්නවා. පල්ලෙහාට ගද්දී ඔයාලට පේනවා ඉතින් මගේ අතින් ලියපු document එකේ තිබුණ topic එක තමයි talking about public transport. එහෙනම් පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා බලුවොත් එහෙම ඔයාලට පේනවා ඉතින් talking about public transport කියලා type කරපු විදිහට මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. අපි පොඩ්ඩක් උඩට ගිහලා ආපහු බලමු ඊගාවට මොකද්ද මගේ document එකේ තියෙන්නේ කියලා. What's the best way to get your place කියලා තියෙනවා ඊගාවට. ඉතින් අපිට පුළුවන් මේක පල්ලෙහාට ගිහලා බලන්න ඒ කොටසත් convert වෙලාද කියලා. ඉතින් මේ බලන්න what's the best way to get your place එහෙනම් හරියොන්න ඒක ටිකක් convert වෙලා තියෙනවා. ඒ විදිහට මේ මුළු document එකම type කරපු ආකාරයට convert වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ටික select කරලා ඉවරලා මෙන්න මේ විදිහට click and drag කරලා select කරගෙන මේකට right click කරලා copy දීලා ඔයාලට පුළුවන් word එකට හරි එහෙම නැත්නම් notepad එකට හරි මේක paste කරගන්න. ඉතින් ඔය එක ක්‍රමයක් තමයි මම ඔයාලට කියලා දුන්නේ. අතින් ලියාගත්තු document එකක් type කරන්න නැතුව type කරවා වගේ හදාගන්න විදිය. හොඳයි මම දෙවෙනි ක්‍රමය ඔයාලට දැන් කියලා දෙන්නම්. දැන් මම කරන්නේ මෙතනින් Google එකට යනවා. මම මෙතන address bar එකේ type කරන www.google.com කියලා type කරලා enter key එක press කරනවා. right මම මෙතනදී පාවිච්චි කරන්න යන extension එකක් Google එකේ extension එකක්. එහෙනම් මම මෙතන දෙනවා
Doximo කියලා. මෙතන ඔයාලට පේන්නේ Doximo free OCR software කියලා පෙන්නලා තියෙනවා. මම මේකට ක්ලික් කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ ස්ථානේ ක්ලික් කරන Doximo free ORC software කියන තැන. right දැන් ඔන්න අපි Chrome web store එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන පෙන්නලා තියෙන add to Chrome කියලා බටන් එකක්. එහෙනම් මම මේ add to Chrome කියන ස්ථානේ මත ක්ලික් කරලා මේ Doximo ORC software එක add කරගන්නවා Chrome එකට. right එහෙනම් මම මෙතන add extension දෙන්නම්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් වෙන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙන ෆොටෝ එකක තියෙන අකුරු විතරක් ටයිප් කරපු විදිහට කන්වර්ට් කරගන්න. ඉතින් අපේ ෆොටෝ එක නැත්නම් අපේ ડોකියුමන්ට් එක තියෙන්නේ අපේ කම්පියුටර් එක ඇතුලේ. ඉතින් ඔයාගේ ෆොටෝ එකත් ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරගත්තොත් විතරයි ඔයාලට පුළුවන් වෙන්නේ මේ ක්‍රමයට කන්වර්ට් කරගන්න. එහෙනම් මම මෙතනදී කරන්නේ Google එකට ආවට පස්සේ මම ඉස්සලා sign in වෙලා තිබුණ නිසා මම කරන්නේ මෙතන Google Apps වලට යනවා. ගිහිල්ලා බලලා මෙතනින් මෙන්න මේ පල්ලෙහාට ඇවිල්ලා photos කියන ස්ථානේ මත ක්ලික් කරනවා. right එතකොට ඔයාලට පේන ඇති photos.google.com කියලා අපිට load වෙලා page එක. right මම මෙතන continue දෙන්න. හොඳයි මම මෙතනින් photo එකක් විදිහට මගේ document එක upload කරගන්නවා. ඊළඟ මෙතන photos වල click කරලා මෙතන import කියලා තියෙනවා. import වල click කරලා මට අවශ්‍ය photo එක upload කරගන්නවා. එහෙනම් මගේ computer එකේ තමයි අවශ්‍ය photo එක තියෙන්නේ. නම් මම මෙතන computer එකට click කරනවා. computer එකේ ස්ථානේ click කරලා desktop එකට යනවා. desktop එකේ මගේ මෙහෙම පල්ලෙහාට scroll කරලා ආවට පස්සේ මෙන්න මේ ස්ථානයේ අවශ්‍ය photo එක තියෙනවා. එහෙනම් මම මේක double click කරලා open කරගන්නම්. right මෙතනින් quality එක අපිට තෝරගන්න පුළුවන්. මම original quality එක තියාගන්නම්. තියලා මෙතන continue දෙනවා. හොඳයි මගේ photo එක ඔන්න upload වෙනවා. හොඳයි ඔන්න මගේ photo එක upload වෙලා තියෙනවා. මම මෙතනින් close කරගන්නම්. දැන් මේ තියෙන මගේ photo එක. එහෙනම් මම කරන්නේ මේකට click කරලා මෙන්න මේ විදිහට open කරගන්නවා photo එක. open කරගෙන ඉයලා Google Chrome එකේ මෙන්න මෙතන තියෙනවා extensions. එහෙනම් මම extensions වලට click කරලා මේ Doximo කියන එක open කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා capture selected area කියලා option එකක්. එහෙනම් මම මේකට click කරනවා. click කරලා ඉවරලා මට අවශ්‍ය කොටස මෙන්න මේ වගේ click and drag කරලා mark කරගන්න. මට මෙන්න මේ කොටස ඇති කියලා හිතෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට මම click and drag කරලා මට අවශ්‍ය කොටස mark කරගන්නවා. දැන් ඔයාලට පේන විදිහට window එකක් open වුණා. ඒකේ පෙන්නනවා ඔන්න මම select කරගත්තු කොටස type කරපු text එකක් ඉදිරිය මේ බලන්න. talking about public transport. What's the best way to get your place? මේ විදිහට මම මේ select කරගත්තු කොටස් ටික ඔක්කොම දැන් මෙතන convert වෙලා පෙන්නලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට නම් මෙතනින් ඕනනම් copy කරගන්න text එක. copy කරලා මම කලින් කිව්වා වගේ Word එකට හරි නැත්නම් Notepad එකට හරි paste කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රම පාවිච්චි කරලා අතින් ලියපු ඕනම document එකක් ඉතාම ලෙහෙසියෙන් type කරපු document එකක් විදිහට සකස් කරගන්න.